ආයුබෝවන් සියලුම දෙනාට ඉංජිනේරු තාක්ෂණ වේදේ න්‍යායාත්මක හා ප්‍රායෝගික දැනුම ඔබ වෙත අරගෙන එන වීඩියෝ පාඩම් මාලාවේ තවත් වැදගත් වීඩියෝවක් සමගින් අද අපි ඔබ හමුවට ඇවිල්ලා ඉන්නේ. විශේෂයෙන් ඔබ දන්නවා ගෘහ පරිපථය සම්බන්ධ වීඩියෝ මාලාවේ න්‍යායාත්මක දැනුම පිළිබඳ අපි කතා කරගෙන ඉන්න වීඩියෝ මාලාවේ මම හිතන්නේ මේ අගභාගයේ වීඩියෝ ටික අපි කතා කරමින් ඉන්නේ. මම හිතන්නේ ඔබ ගෘහ පරිපථය සම්බන්ධයෙන් විශේෂයෙන් මේ වීඩියෝ මාලාව නැරඹුවා හොඳ දැනුමක් ඊට අමතරව හොඳ අවබෝධයක් ලබාගෙන ඇති කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ඒකට තවත් වැඩිපුර දැනුමක් එකතු කරන්න තවත් විශේෂ පරිපථයක් සම්බන්ධයෙන් කතා කරන්න අද අපි සූදානම් වෙනවා. ඊට අමතරව විශේෂයෙන් අපෙන් ඉල්ලීමක් කළා තිබුණා කීප දෙනෙක්ම ඉල්ලලා තිබුණා තෙකලා පරිපථ සම්බන්ධයෙන් මූලික දැනුවත් කිරීමක් කරන්න කියලා. 3-phase MCB box එකක් සම්බන්ධයෙන් 3-phase wiring එක MCB box එක සම්බන්ධ වෙන ආකාරය ගැන අපි පොඩ්ඩක් මේ වීඩියෝ එක හරහාත් කතා කරන්න හිතුවා. මේ අර විශේෂ උපපරිපථයට අමතරව. ඉතින් අපි බලමු අද අපි කතා කරන්න යන විශේෂ උපපරිපථය සහ මේ තෙකලා සැපයුමක බෙදා හැරීමේ පූර්ව කොහොමද සම්බන්ධ වෙන්නේ කියන එක. එතකොට මම කිව්වා අද විශේෂයෙන් උපපරිපථයක් ගැන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා කියලා. අපි කතා කරන්න බලාපොරොත්තු වෙන උපපරිපථය තමයි මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වතුර පොම්ප පරිපථය. සාමාන්‍යයෙන් නිවසක භාවිතාවෙන් එදිනදා භාවිතයේදී වැදගත් වෙන උපපරිපථයක්. මොකද හේතුව ගොඩක් වෙලාවට ලිඳකින් වතුර පොම්ප කරනවා නම් විශේෂයෙන් වයරින් එකට මේ වතුර පොම්ප පරිපථය අත්‍යවශ්‍යයි. හැබැයි ඊටා කුඩා ප්‍රමාණයේ වතුර පොම්පයක් භාවිතා කරනවා නම් සාමාන්‍ය කෙවෙනි පිටුවානක් හරහා සොකට් අවුට්ලට් එකක් හරහා අපිට පොම්පේ ක්‍රියාත්මක කරන්න පුළුවන්. හැබැයි ටිකක් ප්‍රමාණයෙන් විශාල වතුර පොම්පයක් භාවිතා වෙනවා නම් අනිවාර්යෙන් අපි විශේෂ වතුර පොම්ප පරිපථයක් ස්ථාපනය කරන්න ඕනේ. විශේෂයෙන් මේ වතුර පොම්ප පරිපථයක් ස්ථාපනයේදී සැලකිලිමත් විය යුතු කරුණු කාරණා කීපයක් තියෙනවා දුවපුතේ. පළවෙනිම කාරණය තමයි වතුර මෝටරේ අපි පාවිච්චි කරන එක කොච්චර ඇම්පියර් ගානක් සැපයුමෙන් ගන්නවද කොච්චර ධාරාවක් සැපයුමෙන් ගන්නවද කියන එක. එතකොට ඒක බලන්න අපිට වොට් වලින් තමයි විද්‍යුත් ජවය ගණනය කරන්නේ. එතකොට හැබැයි යාන්ත්‍රික ජවයට එනකොට වතුර මෝටරේ ගොඩක් වෙලාවට යාන්ත්‍රික ජවය තමයි සඳහන් වෙන්නේ. ඒක සඳහන් වෙන්නේ හෝස් පවර් එකේ. එතකොට හෝස් පවර් වලින් ගන්නකොට හෝස් පවර් අපිට වොට් වලට පෙරලා ගන්න ඕනේ විද්‍යුත් ජවය ගණනය කරගන්න. ඊට පස්සේ අපිට ධාරාව හොයා ගන්න පුළුවන්. එතකොට වොට් 746ක් සමාන වෙනවා හෝස් පවර් එකකට. එතකොට ඊට අනුරූපව අපිට හොයා ගන්න පුළුවන් අපේ වතුර මෝටරේ හෝස් පවර් කොච්චරද. එහෙනම් ඒකේ විද්‍යුත් ජවය වොට් කීයද. එහෙනම් ඒ වොට් ගාන අනුව අපිට පුළුවන් ධාරාව ගණනය කරගන්න. එහෙම නැත්නම් වෙළඳ පොලෙන් අලුතෙන් මිලදී ගත්ත මෝටර එක නම් ගැටලුවක් නැහැ. කෙලින්ම data sheet එකේ data label එකේ ඒ සියල්ල ඇම්පියර් ගාන ඇතුළු ඒ සියල්ල සඳහන් වෙනවා. එතකොට අපි මුලින්ම සැලකිලිමත් වෙන්න ඕනේ වතුර පොම්ප පරිපථයක් ස්ථාපනයේදී ඒක ලබා ගන්නා ධාරාව. ඊට අමතරව විශේෂයෙන් මෝටරයක තියෙනවා ආරම්භක ධාරාව සහ සාමාන්‍ය ධාරාව කියලා ධාරා වර්ග දෙකක්. ඕනෑම පේරණ මෝටරයක් විශේෂයෙන් පේරණ මෝටර තමයි වතුර පොම්ප සඳහා බහුලවම භාවිතා වෙන්නේ. ඉතින් පේරණ මෝටරයක් ආරම්භයේදී ඕනෑම මෝටරයක් ආරම්භයේදී සැපයුමෙන් විශාල ධාරාවක් ආරම්භක ධාරාව ස්ටාර්ටින් කරන්ට් එක විදිහට ගන්න. එතකොට අනිවාර්යෙන් අපි දැනගන්න ඕනේ අපේ මෝටරේ ස්ටාර්ටින් කරන්ට් එක කොච්චරද කියලා. ඒකට ගැලපෙන්න පරිපථය ස්ථාපනය කරන්න ඕනේ. මොකද හේතුව සාමාන්‍ය ධාවනයේදී ගන්න ධාරාවට වඩා ස්ටාර්ටින් කරන්ට් එක ටිකක් වැඩි. ඒක නිසා අපි සාමාන්‍ය ධාරාවට පරිපථය ස්ථාපනය කළොත් මෝටරේ ස්ටාර්ට් වෙන්න ගත වෙන කාලය තුල ස්ටාර්ටින් කරන්ට් එක ගන්න කාලය තුල අර පරිපථයට හානි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් යොදන MCB එක රේටඩ් කරන්ට් එකට සාමාන්‍ය ධාරාවට MCB එක යදුවොත් මෝටරේ ස්ටාර්ට් කරනකොට ටක් ගාලා MCB එක ඕෆ් වෙලා යන්න පුළුවන්. ඒක නිසා විශේෂයෙන් අපි සැලකිලිමත් වෙන්න ඕනේ වතුර මෝටරේ ආරම්භක ධාරාව සාමාන්‍ය ධාරාව කොච්චරද. ඊට අමතරව විශේෂයෙන් ඒකේ ක්‍රියාකාරී සැපයුම් වර්ගය තනිකලා සැපයුමක්ද එහෙම නැත්නම් දෙකලා සැපයුමක්ද. ඉතින් ගෘහස්ත විදුලි සැපයුමක් ගැන අපි කතා කරන නිසා අද අපි කතා කරන්නේ තනිකලා වතුර පොම්ප පරිපථ සම්බන්ධයෙන්. වතුර පොම්පයට සපයුම ලබා දීම සඳහා සජීව උදාසීන හා බිම්ගත යන
රැහැන් යොදා වෙනමම උපපරිපතයක් ස්ථාපනය කළ යුතුය. අර සාමාන්‍යයෙන් ගොඩක් පොඩි මෝටර එකක් නම් මේවා ඉච්චර අදාළ වෙන්නේ නැහැ. ඒත් ස්ථාපනය කරන්න පුළුවන් නම් හොඳයි. සාමාන්‍යයෙන් හෝස් පවර් 3 කාල හෝස් පවර් 1 හෝස් පවර් 1.5 2 වගේ යනවා නම් අනිවාර්යෙන් මේ වෙනම උපපරිපතයක් සකස් කර ගන්න වෙනවා. මේ සඳහා ඇම්පියර් 15 කෙවිනි පිටුවානක් යොදා 7067 වර්ග මිලිමීටර 2.5 40.0.67 වයර් එක ඒ කියන්නේ 2.5 කියන එක වර්ග මිලිමීටර 2.5 රැහැන මගින් තැතදීම කළ යුතු අතර මෝටරේ ආරම්භක ධාරාවට ගැලපෙන ධාරා අගයකින් යුත් සිඟිති පරිපත බිඳිනයක් යොදා ගත යුතුය. එතකොට ඇම්පියර් 15 කෙවිනි පිටුවාන දැන් භාවිත වෙන්නේ නැති හින්දා ඇම්පියර් 13 කෙවිනි පිටුවානක් තමයි භාවිතා කරන්න පුළුවන්. ඒක සංශෝධනය කරගන්න. ඇම්පියර් 13 කෙවිනි පිටුවානක් පාවිච්චි කරන්න පුළුවන්. අපි භාවිතා කරන වයර් එක තමයි ඇම්පියර් 15 උපපරිපත සඳහා යොදන 7067. එහෙම නැත්නම් අපි හඳුන්වනවා වර්ග මිලිමීටර් 2.5 වයර් එක. ඒ වයර් එකෙන් තමයි වයර් අදින්න ඕනේ. ඊට පස්සේ MCB එක තෝරනකොට මෝටරේ ආරම්භක ධාරාවට ගැලපෙන ධාරාගයකින් සිඟිති පරිපත බිඳිනයක් යොදන්න ඕනේ. එහෙම නැත්නම් ආරම්භක කාලයේ වැඩි නම් ටක් ගාලා MCB එක ඕෆ් වෙනවා. සාමාන්‍ය ධාරාවට MCB එකක් අපි මිලදීගෙන පරිපතය සඳහා යෙදුවා. අපි බලමු පරිපතය ස්ථාපනය කරලා තියෙන ආකාරය. සංකේතාත්මකව දක්වලා තියෙනවා. ඔන්න ඔබට පේනවා මෝටරයක් තියෙනවා. මේ බෙදා හැරීමේ పూర్වයේ ඉඳලා බිම්ගත රැහැන, උදාසීන රැහැන සහ සජීවී රැහැන ඇවිල්ලා තියෙනවා. එතකොට සිඟිති පරිපත බින්දිනේ මෙතන පාවිච්චි වෙලා තියෙන ඇම්පියර් 20 C20 කියන MCB එක ඔබේ මෝටරේ ධාරාවට අනුව C10 එහෙම නැත්නම් C15 C10 C16 එහෙම නැත්නම් C20 පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මේ සැපයුම ඔන් ඔෆ් කරන්න ස්විච් එකක්. මෙතන නම් තනිමං වහරුවක් පාවිච්චි කරලා තියෙන්නේ. ගොඩක් වෙලාවට මෝටර සඳහා විශේෂයෙන් ලොකු ධාරාවක් ගන්නා මෝටර සඳහා සාමාන්‍ය අර කෙවෙනි පිටුවානේ තියෙන ස්විච් එකෙන් ඔන් ඔෆ් කරන්න ගියොත් අත්දැකීමෙන් ඔබ දන්නවා ඒ ස්විච් එක ඉක්මනින් සවුත් වෙලා යනවා. මොකද හේතුව ලොකු ධාරාවක් ඔන් ඔෆ් කරන්න සකසපු ස්විච් එකක් නෙමෙයි එතන තියෙන්නේ. ඒ සඳහා විශේෂයෙන් ඩබල් පෝල් ස්විච් එකක් අපි කියනවා මෝටර ස්විච් එකක් කියලා. ඩීපෝල් ස්විච් එකක්. ඇම්පියර් 20ක විතර ධාරාවක් ඇම්පියර් 20ක 25ක විතර ධාරාවක් ඔන් ඔෆ් කරන්න හදපු විශේෂිත ස්විච් එකක් තියෙනවා. විශේෂයෙන් ප්‍රායෝගික පරීක්ෂණ වීඩියෝ මාලාවේ දිත්වහරු පරිපතය කියන එක ඔබ බලන්න. ඒ වීඩියෝ එක ඩබල් පෝල් ස්විච් කියන වීඩියෝ එක බලන්න ඔබට හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේ ඩබල් පෝල් ස්විච් එකක් මෙතනට භාවිතා කරන්න පුළුවන්. එතකොට සජීවී රැහැනයි උදාසීන රැහැනයි දෙකම එකවර විසන්ධි වීමක් සිද්ධ වෙනවා. එතකොට MCB එක හරහා ඩබල් පෝල් ස්විච් එකට ඩබල් පෝල් ස්විච් එක හරහා මෝටරේට අපිට සැපයුම සම්බන්ධ කරන්න පුළුවන්. එතකොට මෙතන මම ඇඳලා තියෙන්නේ මේ සාමාන්‍ය තනිමං වහරුවක් භාවිතා වෙන පරිපතයක්. ඔබට මම රූප සටහනක් යොදන්නම්. මේ පරිපතයේම කොහොමද අපි ඩබල් පෝල් ස්විච් එකක් භාවිතයෙන් ඇඳගන්නේ කියන එක. එතකොට මම හිතන්නේ ඔබට තවත් වැඩිපුර දැනුමක් එකතු කරගන්න පුළුවන් වේවි. එහෙනම් මම හිතන්නේ මේ ගෘහවිදුලි පරිපතය සම්බන්ධයෙන් සාමාන්‍ය ගෘහවිදුලි පරිපතය සම්බන්ධයෙන් අපි කතා කරපු වීඩියෝ මාලාව මෙතනින් අවසන් වෙනවා. ඊට පස්සේ අර අපකින් විශේෂ ඉල්ලීමක් කරලා තිබුණා තෙකලා බෙදා හැරීමේ පුවරුව ගැන හැඳින්වීමක් කරන්න කියලා. ඒක නිසා මම හිතන්නේ ඔන්න ඒ ගැනත් මම පොඩ්ඩක් කතා කරන්න හිතුවා. ඔබට පේනවා ඔන්න තෙකලා විදුලි ප්‍රධාන පුවරුව මේ 3 phase distribution board එක 3 phase D board එක සාමාන්‍ය D board එකකට වඩා සංකීර්ණයි. දැන් ඔබට බැලු බැලමටම පේනවා මේ සාමාන්‍ය D board එකකට වඩා සංකීර්ණයි. ඒක නිසා එතකොට ආරම්භ වෙලා තියෙන්නේ මේ තෙකලා කිලෝවොට් පැය මීටරයකින් සැපයුම සම්බන්ධ වෙලා තියෙනවා. ඊට පස්සේ තෙකලා කිලෝවොට් පැය මීටරයකින් සැපයුම සම්බන්ධ වෙලා ඒක කෙලින්ම ඇවිල්ලා තියෙනවා 3 pole MCCB main switch එකකට. සාමාන්‍යයෙන් තෙකලා විදුලි සැපයුමක අර අපි භාවිතා කරන සාමාන්‍යයෙන් MCB type main switch පාවිච්චි වෙනවා අඩුයි. MCCB එක තාප අධිබැර පැන්නුමක් තියෙන මේ main switch එකක් හරහා තමයි සැපයුම සම්බන්ධ වෙන්නේ. ඊට අමතරව විශේෂයෙන් තෙකලා භාවිතයේදී බොහෝ වෙලාවට අපි භාවිතා කරන්නේ 3 pole උපකරණ. ඒ කියන්නේ සජීවී රැහැන් තුන පමණක් විසන්ධි කරලා මේ උපාංග හරහා උදාසීන අග්‍රේ කෙලින්ම නිවසට එහෙම නැත්නම් ඒ ආයතනයට සම්බන්ධ කරනවා. මොකද හේතුව විශේෂයෙන් තෙකලා සැපයුමක ක්‍රියාත්මක වෙවි තියෙන අවස්ථාවක බැරි වෙලා හරි
මේ උදාසීන අග්‍රය විසන්ධි වුණොත් ගැලවිලා ගියොත් ඒ ඇතුලේ තියෙන උපකරණ ඒ ගොඩනැගිල්ලේ භාවිතා වෙන උපකරණ වලට ඍජුව තෙකලා සැපයුම සම්බන්ධ වෙනවා. මොකද හේතුව 3 phase වලින් භාවිතා කරන උපකරණයන් නම් හානියක් වෙන්නේ නැහැ. හැබැයි single phase උපකරණ තිබුණා. ඒ ගොඩනැගිල්ල 3 phase wiring කරලා single phase උපකරණ වැඩ කර ඉන්නකොට හදිස්සියවත් නිව්ට්‍රල් එක මෙතනින් ගැලවුණොත් නිව්ට්‍රල් එක විසන්ධි වුණොත් එතකොට ඒ ඇතුලේ තියෙන single phase උපකරණ වලට උපකරණ phase දෙකකට සම්බන්ධ වෙනවා. 3 phase වලට සම්බන්ධ වෙනවා. එහෙම වුණොත් හානි වෙන්න පුළුවන්. ඒක නිසා විශේෂයෙන් ගොඩක් වෙලාවට බහුලවම 3 phase වලදී ගොඩනැගිල්ලක් ඇතුළට කරන්ට් එක දෙනකොට සජීවී රැහැන් තුන මේ MCCB එකක් කරහා MCCB මේන් ස්විච් එකක් කරහා විසන්ධි කරලා උදාසීන අග්‍රේ ඩිරෙක්ට් කොපර් බස් බාර් එකකින් නිව්ට්‍රල් ලින්ක් එකක් කරහා ඒ ගොඩනැගිල්ල ඇතුළට ලබා දෙනවා. මේ ටික ගොඩක් වෙලාවට විදුලි බල මණ්ඩලයෙන් තමයි ස්ථාපනය වෙන්නේ. ආයතනික මට්ටමින් සමහරලාට ලොකු ආයතනයක් නම් මේ මීටර එක ඒ ටික සම්බන්ධයෙන් විදුලි බල මණ්ඩලයේ අදාළ ඉදිකිරීම් එකලස් කිරීම් සකස් කර දීම් කරනවා. ඊටු ටික ඒ ආයතනය මගින් දරලා සකස් කර ගන්න ඕනේ එන්ක්ලෝසර් හයි කරලා ඒ විදිහට. එතකොට ඔයගලන්ට පේනවා මේ සජීවී රැහන් තුන ඇවිල්ලා තියෙනවා මේ පරණ වර්ණාවලියේ තියෙන රතු කහ නිල් කියන එක RYB කියන වර්ණාවලිය අනුව phase 3 පළවෙනි සජීවී රැහන දෙවෙනි එක තුන්වෙනි එක මුලින්ම ගිහිලා තියෙනවා විදුලි මීටරයට මීටරේ හරහා ඇවිල්ලා තියෙනවා MCCB එකට ඊට පස්සේ තමයි අභ්‍යන්තර බෙදා හැරීමේ පුවරුවට ඇවිල්ලා තියෙන්නේ. එතකොට අභ්‍යන්තර බෙදා හැරීමේ පුවරුවේදී විශේෂයෙන් විදුලි පහන් භාවිතා වෙනවා. දැන් අපි ගත්තොත් එහෙම ගයක් ගත්තොත් එහෙම නැත්නම් ඔබගේ පාසල් ගොඩනැගිල්ල ගත්තොත් විශේෂයෙන් තාක්ෂණ පීඨය ගත්තොත් එහෙම තෙකලා විදුලි සැපයුමක් තියෙනවා. ඔබට පහසුවෙන් මේවා බලන්න පුළුවන්. මේ උපාංග ටික බලන්න පුළුවන්. එතකොට අභ්‍යන්තරයට ආවට පස්සේ විශේෂයෙන් මේ අභ්‍යන්තරේ අපි ගත්තොත් එහෙම පරිගණක විද්‍යාගාරයක් වේවා තාක්ෂණික විද්‍යාගාරයක් වේවා ලැබ් එකක් ගත්තොත් ওই ලැබ් එක ඇතුලේ තියෙන උපාංග භාවිතා වෙන උපාංග වල ලෝඩ් එක අපිට පුළුවන් phase 3ට සමව බෙදන්න. එතකොට phase 3ට සමව බෙදනකොට අනිවාර්යෙන් එක phase එකට එක MCB line එක ගානේ අපි පාවිච්චි කරන්න ඕනේ. එක phase එකකට එක main switch එකයි trip switch එකයි ඒකට අදාළ MCB ටිකයි. ඒ විදිහට phase 3ට trip switch 3ක් main switch 3ක් ඊට අමතරව ඊට අදාළ MCB භාවිතා කරන්න වෙනවා. එතකොට මේක ඔයගලන්ට පේනවා මේ පළවෙනි සජීවී රැහන ඇතුළට ගෙනහල්ලා පළවෙනි සජීවී රැහනට අදාළ මේ D board එකේ පළවෙනි සජීවී රැහනට අදාළ කොටස මේ 3 way enclosure එකක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ distribution board එකක්. එතකොට පළවෙනි කොටස පාවිච්චි කරලා තියෙනවා පළවෙනි සජීවී රැහනට, දෙවෙනි කොටස දෙවෙනි සජීවී රැහනට, තුන්වෙනි කොටස තුන්වෙනි සජීවී රැහනට. එතකොට main switch එකට සැපයුම දීලා තියෙනවා. ඊට පස්සේ main switch එක හරහා trip switch එකට, ඊට පස්සේ trip switch එකේ ඉඳලා bus bar එක හරහා සජීවී රැහන MCB වලට සම්බන්ධ වෙලා තියෙනවා. උදාසීන රැහන නිව්ට්‍රල් ලින්ක් එකට සම්බන්ධ වෙලා තියෙනවා. එතකොට මේ පළවෙනි සජීවී රැහනට අදාළ ටික තියෙනවා මෙතන. ඊට පස්සේ බලන්න දෙවෙනි සජීවී රැහන මේ නිව්ට්‍රල් ලින්ක් එක මෙතනින් සම්බන්ධ වෙලා තියෙනවා. phase 2 එක කෙලින්ම මේ දෙවෙනි main switch එකට, ඊට පස්සේ මේ නිව්ට්‍රල් ලින්ක් එකේ නිව්ට්‍රල් වයර් එකකුත් main switch එකට, ඊට පස්සේ main switch එකෙන් trip එකට, ඒක හරහා MCB ටිකට සජීවී රැහන. උදාසීන රැහන මේ දෙවෙනි නිව්ට්‍රල් ලින්ක් එකට සම්බන්ධ කරලා තියෙනවා. ඊට පස්සේ තුන්වෙනි එකත් ඒ වගේ තුන්වෙනි phase එක පළවෙනි main switch එකෙන් ගිහිල්ලා තුන්වෙනි phase එකේ main switch එකෙන් ගිහිල්ලා trip switch එකට, ඊට පස්සේ MCB වලට නිව්ට්‍රල් එක trip එක හරහා නිව්ට්‍රල් ලින්ක් එකට සම්බන්ධ වෙලා තියෙනවා. ඊට අමතරව විශේෂයෙන් මේ සම්පූර්ණ පද්ධතිය තම earth link එකක් සම්බන්ධ කරලා තියෙනවා මුළු පද්ධතිය සඳහා. එහෙනම් ඔන්න ඔබට හොඳට පැහැදිලි අපි මේ කතා කරපු එක මේ තෙකලා බෙදා හැරීමේ සාමාන්‍ය බෙදා හැරීමේ පුවරුවක්. තෙකලා කිලෝවොට් පැය මීටරයක් තියෙනවා. ඊට පස්සේ MCCB එකක් කරහා සජීවී රැහන් තුන විසන්ධි කරලා තියෙනවා. 3 pole එකක් කරහා නිව්ට්‍රල් එක ඩිරෙක්ට් සම්බන්ධ කරලා තියෙනවා. ඊට පස්සේ 3 way distribution board එකකට 3 phase 3 way distribution board එකකට සම්බන්ධ කරගෙන තියෙනවා. phase 3ට අදාළව වෙන වෙනම main switch, trip switch, MCB ඒ සම්බන්ධ වෙන විදිහට සම්බන්ධ කරගෙන තියෙනවා. එතකොට විශේෂයෙන් තෙකලා පරිපථය ගැන කතා කරනකොට දුවේ පුතේ සැලකිලිමත් වේ යුතු දේ තමයි මේකේ ඕගලන්ට පේනවා මේ පළවෙනි සැපයුම, දෙවෙනි සැපයුම, තුන්වෙනි සැපයුම. පළවෙනි සැපයුම ඒවා වෙනම උපපරිපථයක්. දෙවෙනි සැපයුම ඒවා වෙනම උපපරිපථයක්. තුන්වෙනි සැපයුම ඒවා වෙනම උපපරිපථ. කිසිම වෙලාවක කලවම් කරන්න බෑ 3 phase wiring එක.
විශේෂයෙන් මේ ඔයගලන්ට පේනවා මෙතනින් මේ අපිට හිතන්න පුළුවන් එකම නිව්ටල් එකනේ පේස් තුනටම පාවිච්චි වෙන්න කියලා. මේකට දාපු නිව්ටල් එක මේකටත් දාලා මේකටත් දාන්න පුළුවන් කියලා එහෙම කරන්න බෑ. මොකද හේතුව එහෙම වුණොත් අන්බැලන්ස් එකක් වෙනවා. පේස් අන්බැලන්ස් වෙනවා. එතකොට මේ ට්‍රිප් ස්විච් විසන්ධි වෙන්න ගන්නවා. ඊට අමතරව විශේෂයෙන් ගොඩක් වෙලාවට මේ පේස් තුන මේන් ස්විච් එකකින් කඩලා තනි ට්‍රිප් ස්විච් එකකට ගන්නෙ නෑ ගොඩක් වෙලාවට. ගන්න අවස්ථා තියෙනවා. තනි ට්‍රිප් ස්විච් එකකට ගන්නවා නම් අනිවාර්යෙන් පේස් තුනත් හොඳට බැලන්ස් එකේ තියෙන්න ඕනේ. මොකද හේතුව බැරි වෙලා හරි පේස් අන්බැලන්ස් වුණොත් අර ට්‍රිප් ස්විච් එක විසන්ධි වෙන නිසා. ඒක නිසා විශේෂයෙන් 3 phase wiring එක සාමාන්‍ය single phase wiring එකකට වඩා සැලකිලිමත් විය යුතු කරුණු ගොඩක් තියෙනවා. විශේෂයෙන් ඉංජිනේරු තාක්ෂණ වේදය හදාරන දරුවන්ට අපි දැනුම ලබා දෙන නිසා ඒ දරුවන්ට විෂය නිර්දේශයේ මේ සම්බන්ධයෙන් ගොඩාක් ගැඹුරට අධ්‍යයනය කරන්න නැති නිසා තමයි මේ සරලව කතා කළේ. මොකද විශේෂයෙන් ඉල්ලීම් තියෙන නිසා. ඉතින් මම හිතන්නේ ඒ සම්බන්ධයෙන් දැනුවත් කිරීමත් ප්‍රමාණවත් කියලා හිතනවා. ඉතින් අපි විශේෂයෙන් අද කතා කළා වතුර පොම්ප පරිපථය ගැන. ඊට අමතරව තෙකලා බෙදා හැරීමේ පුවරුව ගැන. මම හිතන්නේ ඔබට දැන් ඒ සම්බන්ධයෙන් හොඳ ඉහළ දැනුමක් ලැබෙන්නේ නැති කියලා හිතනවා. වැඩිදුර අධ්‍යාපනය හදාරන කෙනෙක්ට ඒ ඔස්සේ තවත් දැනුම එකතු කරගන්න පුළුවන්. ඉතින් ඒ ගැන මතක් කරමින් විශේෂයෙන් අපේ මේ අධ්‍යාපන සත්කාරයක් වශයෙන් කරගෙන යන YouTube channel එකත් එක්ක මම හිතන්නේ මේ වෙනකොට බොහෝ දෙනා එකතු වෙලා ඉන්නවා. ඉතින් ඒ සම්බන්ධයෙන් ස්තුතිය පළ කරනවා. එකතු වෙලා අපිට ප්‍රතිචාර දක්වනවා. බොහොම හොඳ ප්‍රතිචාර. ඊට අමතරව අපෙන් ප්‍රශ්න අහනවා. ඒ පුළුවන් හැම වෙලාවකම මේ ප්‍රශ්න වලට අදාළ පිළිතුරු දෙන්න අපි උත්සාහ කරනවා අපිට ඉඩ තියෙන ආකාරයෙන්. ඊට අමතරව වීඩියෝ තව වීඩියෝ කරලා දාන්න කියලා ඉල්ලලා අපෙන් ඉල්ලීම් තියෙනවා. ඉතින් විශේෂයෙන් ඒ ඉල්ලපු අයටත් මතක් කරනවා රටේ පවතින තත්ත්වයක් එක්ක මම හිතන්නේ අර අපිට ඉස්සර වගේ ළඟ වීඩියෝ ගණනාවක් කරන්න බැරි වුණත් මම හිතන්නේ මේ අවස්ථාවන් උදා කරගත හැකි මට්ටමින් අපිත් ආරක්ෂිතව මේ දැනුම ඔබ වෙත ලබා දෙන්න ඕන නිසා මම හිතන්නේ හැකි ආකාරයෙන් ආරක්ෂිතව හැකි උපරිම ආකාරයෙන් මේ වීඩියෝ ඔබ වෙත ළඟා කරනවා කියන දේත් මතක් කරමින් අදට අපි ඔබෙන් සමුගෙන යනවා. සියලු දෙනාට සුබ දවසක්.